ආරම්භික පින්නතුනි පින්නතියනි අද මේ පින්නත් පිළිස මෙතුම් බොහෝ දිනෙහි සීල සමාධි ප්‍රඥා ගුණ පූර්ණ කර නිවන් සාක්ෂාත් කර ගැනීම පරම අදිඨානය කරගෙන පේවත් සමාදානින් යුතුව ඉතාමත් ගෞරව සිඳින් යුතුව මේ සාසනය කිරීම මහා පැහැදිලි මිහිත සිට උතුම් අවස්ථාවක සිටින බව සිහි කර ගන්න ඕනේ මම මොහොතකදී දැන් බලාපොරොත්තු වන්නේ මේ උත්තරීතර වන්නා වූ සීසත් ධර්ම රත්නේ දර අවබෝධ කර ගැනීමට සමවත් මාර්ගයෙන් කෙරෙන්නා වූ යකිසි භාවනාමය වූද ඒ වගේම ඥාන වර්ධනයේ වූද උතුම් සේට වන්නා වූ ධර්මයකට සවන් දෙන්නටයි ඒ නිසා මීට අනුකූලව ඒ සමාධි සුවේද ලැබමින් ඒ වගේම ධම් අවබෝධය ලබා ගන්න උත්සාහ කරන්න ඕනේ ඒ නිසා ඒ කාර්යය මුල් කරගෙන උතුම් ආසල ආශිර්වාද ලැබලා අද බල මේ ආකාරයෙන් මේ උතුම් ධම් සවන් දීමකට ධර්මයේ සවන් දෙන්න බලාපොරොත්තු වෙන්න ඒ වගේම මේ උතුම් නවලෝකෝත්තර සීසත් ධර්ම රත්න අවබෝධයට මේ ධම් මාර්ගයේ හේතු වාසනා වේවා ඒ වගේම උතුම් සමවත් නැගීමටත් ඒ වගේම ප්‍රඥා පහළ කරන්නටත් හේතු වාසනා වේවා කියන අදිත්‍යයන් තබාගෙන ඒ වගේම ඊටාම සංවරව මගින් වදින කුලම් පොදක් වේවා අනිගුණ හිංගේ හිසාබිත නොවේවා කරදර පිණිස නොවේවා බාධක පිණිස නොවේවා කියන අදිත්‍යයන් තබාගෙන ඇඟින් නැග ගැටෙන්නේ නැතුව බොහොම සංවරව නිච්චලව ඒ වගේම නිත් අඩවන් කරගෙන අත්පුල තබාගෙන මේ උතුම් භාවනාවට සම්බන්ධව ඒ වගේම නැඹුරු වෙන්න බලාපොරොත්තු වෙන්න සීල සමාධි ප්‍රඥා ගුණ පූර්ණ වේලා නිවන් සාක්ෂාත් කරගන්න මහා උපනිෂේ සම්පත් ලැබී දැන් මේ ආකාරයෙන් කටයුතු කරලා අපි මේ උතුම් භාවනාවේ උද ආර්ය මාර්ගයේ පූර්ණ කරගෙන හිටින ධර්මමය උද මේ උතුම් සමාධි කවියන්ට සවන් දීලා ඒ උත්තරීතර සාන්තිය ලබා ගන්න බලාපොරොත්තු වෙන්න සංවරව නිහඬව සවන් දෙන්න නමද මුනි රදි දුට අවසර ලැබමි මෙලෙසට සදාහම් ගුණ කඳට නමද අවසර ලැබමි මෙලෙසට මහා සංඝ රජුන්නේ ගුණ අවසර ලබන්නේ ධම්නද දෙවන්නේ සතට සුනිවන් සෙතය දෙන්නේ සමවත නැගීවා ධම්නද මුවට ඒවා මග ඵල නැගේවා සතට සුනිවන් සෙතම වේවා සාදු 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 සම දෙන සම්බුදු පිය රජ වැඳගෙන සදහම් ගුණ පදයක් අසමු සම දෙන සදහම් ගුණ කඳ වැඳගෙන ධම්මග වෙත සිත යොමු කරමු හැම දෙන මහා සංඝ ගුණ කඳ වැඳගෙන සංග ගුණ මග ඵල සිහි කරමු හැම දින තෙරුවන් ගුණ කඳ වැඳගෙන නිවන් මගට හිත යොමු කරමු ලෝකේ දුකයි සත නිතර කියන මුදු ඇයි මේ ලෝකෙට හිත දෙන්නේ ලෝකේ සැපයි අනේ යන අදහසගෙන ඇයි තව මේ පසු පස යන්නේ ලෝකේ දුකද සැප ඇති ලෙස කීවට ඇයි නිසි තතු නොම වැටහෙන්නේ ලෝකේ නියම තතු මුනි පිය දෙසු විට අසමු දහම් තතු
වැටහෙන්නේ මේ සැමලෝ සත මම මගේ කිය කිය ලෝකෙ බදන්නට සැරසෙනවා මමය මගේය යන අදහස අරගෙන සතුටු වෙවි පසු පස යනවා මම මගේ තර කර හිතගෙන තබමිනි ආසාවට හිත නගවනවා ඇයි මේ මම මගේ කිව් තැන හිඳි අය දුටුවද ඇයි නොම සිහි දෙනවා ආතපියාවට මුතු පරපුරගෙන බැලුවත් මම මම කියවෙන්නේ මම කිව් ඒකය ඇති අය කෝ අද ලැබුණද හිමිකම් සිහිගන්නේ මේගේ දොර මගේ මේ ඉඩමද මගේ කොපමණ කීවද සැමතැන්නේ හිමිකම් ලැබූ අය ලොව කොහි සිටිතිද සීකර මේ සැමසිත පන්නේ වසර සියක් මින් පෙර කල සිහිකර සිටි සැමකිව් අදහත් හිතමු ගේදොර මේ මම මේ මගේ පිරිසය කියමින් සිටි හැටි සිහි නගමු මම රස විඳ විඳ සිටිමි හොඳට මෙහි තරුණ කලක් තිබුණනේ හිතමු ආතමුත්තයන නම්ගෙන කීවත් අපි ලෙස ඉපදුන අය දකිමු මෙලව උපන් මම වැනි අයන වැලොව මේ සැම මිනිසුන් කියවන්නේ මගේ උපත මෙනි සැවොම උපන්නෙත් පොඩි ලදරුවෝ ලෙස ලොව උන්නේ ළමා කලක් ගත කර මම වගේමයි ඒ පොඩි දරුවෝද ලොකුවන්නේ තරුණ කලක් මට ආවිලසටමනි ඒ පෙර සිටි අය හැඩවන්නේ මැදිවාය සත් මට පැන්න නැතොත් තව පනින තෙනට ලංවී එනවා මට පෙර සිටි අය කවුරු නමුත් එම ලෝදම් ලෙස මැදිවිය එනවා අනේ අපොයි තව වයස ගියා මට පොඩියක් සීයට නගවනවා තුන්කුදුන ඇඟ ඇති මගේ හැටිමේ මෙමනේ සීයට නගදෙනවා මම වගේ තුන්කුදු මහලු වියට මගේ මුතුන් මිත්තෝ සැම පෙර යන්නා එහෙම හිටිය පොඩි ලදරු කලක් පෙර හිටි අය ලෙස පෙර එම උන්නා
මම මගේ කීවට අල්ලා ගන්නට කිසි මමෙක් නැහැනේ ලොවේ කොයි වන්නා අනේ අපොයි ඒ මම කිව් සැමකය පණ ගිය තැන මැරි ඉදිමෙන්නා ඒ අය මැරි මැරි ඇට කටු දිරුවනි පනුවෝ ගසාකය කුණු කෙරීලා නැතොත් පොළව යට පසට කුණුව ගොත් දිරකඩ වී ගියේ කය දිරලා එසේ නැතොත් මහගිනි කඳ මැද දැවි අලුව ගියා කය සැමසකලා මෙයින් එකක් මට නොවී තිබෙනවද ජාතිය හැටි මේන වැහිතලා කවද නමුත් කය කොතන නමුත් නොහේ හුත්ම ගියා හඬ නැති වෙනවා මරණෙ ළඟට විත් ආපු ලෙසට දැන් සැවම හොඳට සිහි කරවනවා මොකද අනේ මම මගේ කිව් සැම දෙන අල්ලගන්ට කොහි දැන් වෙනවා මොන ඇල්ලුම් වෙද අඬ අඬ හිටියත් හිනා වුණත් ලෝදම් වෙනවා උපන් සතා මරණය අරගෙන විත් මරණෙ ළඟට ගිය හැටි පෙනෙත මෝතක් නෑරම ආමග මෙලෙසට ගෙවුනමිසක් සිටියේ නොමැත කාලෙ ගෙවී ගොත් දිවි වැනසෙනු මිස ලැබුව හරය ලොව කොහි දකිත මට හරි මම ලොකු කීවට ඒතැම නැවුනමිසක් ජීවිත කොවෙත එකෙක් මැරිලා මෙම පොළවට දිරුවිට කුමද අනේ දැන් සිදුවන්නේ කයේ තිබුණු දිය කඳ දිය කඳ වෙත ඇදුනමිසක් හිමි කොහි වන්නේ තදට තිබුණ දෙය පසට පොහොර වුණි නැනවැමි මස ඇටවැන්නේ වායු කොටස වායුවට ගියා මිස කාටද හිමිකම් එහි වන්නේ තිබුණ උත්න ගති උත්න ගතිය වෙත ඇදුනමිසක් හිමිකම් නැත්තේ කයට බැඳුණු හිත නැගුණේ මොඩකේ බඳු ලෙස දැන් සිහි කරගත යුතු සත්තේ සියුම් ගණව මොන ලෙසට නමුත් මෙම රූප හතර කොටසකි ඇත්තේ ධාතු හතර යන නමදී සැදු තැන සියුම් නමුත් ගණ කය ඇත්තේ ඇතිව බිඳෙනු මිස පවතින කය නැත සියුම් ගණය කිව් කයේ වන්නේ එබඳු තැනක සිට ලොවට බැඳෙන තැන
දහම් කුමක් ඇත බැඳී එන්නේ ඇසට රූප කන හඬට ඇදෙන හැටි මෙලෙසට කම් හඬගෙන එන්නේ එබඳු නදත් හැඩ මෙබඳු ලෙසට එත එබඳු විටයි හිත හටගන්නේ වැදෙන හඬට අත් නැගෙන හඬක් ඇත අත් පුඩි හඬ යයි කියවනවා එලෙස මිසක් පවතින අත් පුඩි හඬ නොමැත ලොවෙහි කිසි තැන වෙනවා මෙහෙම හැදෙන හිත නැගෙන බිදෙනු මිස පවතින හිත කාටද වෙනවා හැදෙන බිදෙන වැල එකට දුටුව තැන මගේ හිත රැවටෙනවා හේතුඵලය ලෙස මොහොතක හටගෙන හේතු බිඳෙන විට බිඳියන්නේ මෙයිට වැඩිය ගත හිතය දෙකක් නැත ලෝසත සැමටම පොදුවන්නේ මෙම දෙයක ඇතිවන මායාරුව මමය මගේය පෙනුම කිදෙන්නේ එබඳු තැනක එම දැනුම් දෙවන ගති එබඳු හිතක් ඇති ලෙස වන්නේ මගේ ගත මගේ හිත ලෝ සත කීවට වදන කියන තුරු කොහි තිබෙනා සමව තිබෙන ගත හිතය කියා නැත හැදෙන වැලක් බොරුවට පෙනුණා මෙහෙම දෙයක් මම මගේ අයි කීවට මොනවද එහි අල්ලනු දකිනා ඇදෙන නැසෙන දෙය මිසක් තවත් මොන දෙයද මමය මගේ ලොව කියනා උපත පෙනෙනු ඇත ලෝකේ හැදෙන තැන සංකතයයි නම කියවන්නේ හැදෙන මොහොත නිකමට නැත හැදුමන් හේතුඵලය ලෙසමය වන්නේ මතුමතු මට මම ඉදිමි කියන හිත ලෝසත හට නිති නැග එන්නේ ජීවත් වෙමි මම මැරිලා බෑනේ මම නිතර සතට සිහි කර එන්නේ නිතර නිතර මෙම හිතගෙන නැගී නැගී ආසා පොදියක් වටලනවා මම මම කිය කිය ඉන්න හිතයි මට මේ ටික නිතරම සිහිගෙනවා මතක නැගෙන විට ආසා පොදිවිත් හැදි හැදි මතු මතු සකසනවා අනත සසර සිට අවිදුව වට කර තණ්හා යන පොදි නගවනවා මම මගේ හද හද ලෝකේ සරණ සත කවදද දුක විඳ නිමවන්නේ මොන හර තිබුණද නොදැන හොයන හර ලෝකේ ඇත්ද සිහි කරපන්නේ සිය වසරක් මෙම ලොව දිවි ගෙවූ සත
දුටුව සියලු දෙය ලොවතින්නේ සිය වස අවසන් මැරෙන මොහොත ළඟ ඇහෙන් කුමද තව පවතින්නේ බැලුවා බැලුවා මම අනේ තව මදි මදි මේ ටික නෙවෙයි ඉදිරිය ගත්තේ ඇසුවා ඇසුවා මට තව තව මදි මදි අසන හිතක් මතුවට ඇත්තේ සුවඳ ගඳය යයි නිතර ඉරුවා මම මදි මදි තව හිත යලි ගත්තේ රසය රසය විඳ මදි මදි තව මදි මේ බඳු හිතකි මතුවට ඇත්තේ හොඳ හොඳ සුව පහසකි මට තව මදි මෙම හිතක් යලිගෙන ඇත්තා හොඳට හිතිය යුතු මදි මදි හිතු හැටි නිතරම හිත මතුවට ගත්තා මතුවට තැබූ සිත බැඳී තිබෙන තැන සීකරනෙමු මොනවද සත්තා රූප සබ්ද ගන්ධද රස පහසද ලැබෙන අයුරු සීකර ඇත්තා ඇස නැති තැනක කොමද රූපය එන්නේ රුව වටලොවෙන් නැති නම් රුව කොහි එන්නේ ඇස සහ රූප ලොව කිනි හටගෙන එන්නේ එවිටයි පෙනුම යන දෙය හිතේ මතුවන්නේ කනයයි හඬක් එන ගොදුරුව හිබෙබඳු කයේ ලොවකින් හඬක් දෙන දේ නම් මතුව තියේ දෙක එක් වුනොත් හඬ එන හිත නැගෙති කලයේ මේ හැර හිතක් හැදෙනා හැටි ලොවෙහි නොයේ නාසය කියා පොදියක් රූපෙන් හැදෙත ගන්ධය කියා දෙන දේ ලෝකෙන් ඇදෙත මේ දෙක නැදොත් දැනුමක් සුවඳක් එවත නැහැනව හිතක් හැදෙනා ලොව කොහි දකිත දිවයයි රසය දෙන ඉඳුරන් රුවෙනි හැදේ රසයයි ආහාර දෙන දේ තව ලොවෙනි බැඳේ ඒ එකතුවෙන් රස දෙන හිත නැගෙන සඳේ වෙන මග නොමැත ඒ වගේ හිත දෙවන වගේ දැනෙනා කයක් ලෙස රුවකින් මමය කියා දැනෙනට දෙයක් බාහිර ලොව වටිනි හොයා ඇදෙනා ගැටෙන විට දැනුමකි පහසේ නියා
දැනේ නා හිතක් එම විට එයි හැදෙනු හොයා මේවා නිසා යලි යලි අරමුණු හිතති හිත ගොඩ නගන විට ඒකෙන් හිත හැදෙති ඒකත් හේතුවේ ඵල ලෙස ගොඩ නැගෙති ගොඩ නග නගා එන එන මොහොතෙම බිඳෙති මේ වගේ දෙයයි මම මගේ යයි කියන්නේ යලි යලි ගොඩ නගන හිතනව හදන්නේ මේ ටික හොඳයි ඇයිලෝ සත කියන්නේ දුකකින් වට වුණත් නැහැ එය දකින්නේ කොපමණ දුක් විඳ ආවත් මේ ගමන අනේ අපොයි නැහැ සිහිගන්නේ සුන්දර හැඩ ලොව කොතෙක් හැඩද අනි මෙමනේ නිතරම හිතවන්නේ රසය හොයනු මිස දුකවන හැටි නැහැ ආතාපොදියෙන් වැසි ඉන්නේ ඇත්ත දකින හිත මුනිපිය දෙසුමුත් නිතර නිතර එය වැසි යන්නේ ඇත්ත හොයන්නට බැහැ එක දෙයකට හිත බැඳුනොත් එය වැසි යනවා පිටුපස බැලූ විට ඉදිරිය නොපෙනෙති එහෙම දහම මෙහි පවතිනවා බැලුවොත් පෙදෙසක් අහිට විරුද්ධ පැති නොපෙනෙන විලසක සිහිවෙනවා ඒ වගේ ආසා පොදියට හිතගෙන බැලුවොත් දුක් කඳ වැසි යනවා ලෝසත නිතර ආසාවට වහල් වෙලා ඒ ලොවෙහි තතු වෙත හිත තබයි මුලා දුකගෙන දෙන්නේ කොහොමද යයි ඉතින් බලා හඳුනා ගන්ට බැහැ අවිදුව කරයි මුලා මුනිපිය කලන මිතුරෙකි උපරිම ඉන්නා අරි මහ උතුම් පිරිසකි සඟ කියවන්නා ඒ මහසඟ පෙළින් කලනය කියමින්නා ඒ තුම් කලන මිතුරන් ලොව බිහිවන්නා ආසා පොදිය වෙත නිතරම තිත තබති වැතිලා තිබෙන දුක් ගිනි ගැන නිති බලති වැටහුණ දාට අවිදුවේ සැම බැමි බිඳෙති එම දා නියම දුකේ තතු වැටහුමේ පෙනෙති ඒ තුම් දහම් දුටු උතුමන් සමවගෙන සමවත් අදිටනක් ලොව වෙත තැබුව තැන
ගුණයට හේතු ඇතු පිරිතට සුවයගෙන සමවත නැගී හිත ඉදුරන් වසතිගෙන ආසාපදිය මොහොතක බිම හැර දැමේත දුක දෙන අයුරු කීවිට වැටහුම ගෙනෙත යම් මොහොතකදී අවිදුවේ මහා බැමි බිඳෙත මහනැන නැගෙන මග ඵලයට හිත හිටිත එම තැන මහා නුවණක් මතු කරපු තැනේ මේ මහදුක් කඳ කිහරියට හොඳට පෙනේ සැප දෙන දෙයක් යයි රැවටුව අයුරු පෙනේ මතුවට කිසි දිනක එහි හිත නොබැඳී තැනේ මේ තුන් දහම් මගටයි සැම අරගන්නේ ආසා මුලාවකි මොහොතක් හැර පන්නේ ඒ ටික අතැරලූ විට කයේ හැටි දන්නේ දැන් මේ විලස මොහොතක් සිහිකර ගන්නේ මේ කය උපන්න මව්කුස තුලිනිගෙන මව් කන බොන ආහාර ඒකට පසය දින පෙර භවයකදී හොද යයි ගත් මෙබඳු කුණ ආසා පොදියකින් ඇදුනා බැඳුමකින ගදමෙක් විලස මේ තැන බඩ වෙතට එති පොඩි බීජයක් ලෙසගෙන බැඳ වැඩෙන පැති මුල් කර මව් කවන පොවනා දෙයිනි දෙති මල්ලේ කුණු කයක් අරවා නැගෙනු ඇති දැනෙන දැනෙන කය පැත්තේ විඳින දුක කී හැම ඇත්තේ පොඩියක් සිහි කරගත්තේ දඟලන හැටි පෙනී ඇත්තේ මතක නැතත් බඩෙහි ඉන්නේ ඇයි පොඩි උන් දඟලා යන්නේ වේදනාව දැනුම එන්නේ කොහොමද දැන් මතකේ ගන්නේ මතක නැතත් විඳපු දුක විඳින මොහොතේ විඳිති දුක පසු අමතක උනත් දුක විඳින මොහොත දුකෙහි දුක එතන පටන් දුක විඳගෙන උපදින විට මේ කයේ කුණ නිතර නිතර මෙහි කුමගෙන සැකසිය යුතු දුක විඳගෙන ඇයි අපි නිහඬව ඉන්නට හැදුවට හැකි වෙද කැම විට මේ කය වට සියලුම විට තත්පර දහයක් එක විට
හුස්ම නොගෙන ඉන්ට හදති පපුව කැඩෙනු විලස දැනෙති ඇද පිය වොල ඉන්ට නොමැති දුකක් එනවා හඬක් දෙවති උඩට අදින හුත්ම පොදින බැහැ බැහැ දැන් හරුකෝ ඉතින අදහසදී පහත හෙලන හුත්ම පොදකි දැන් කුමගෙන බෑ බෑ ඇතුළත රිදෙත අදු අදු ඉහලට කියත නිහඬ හදක් හිත දෙවත යළි දුහතුත්ම උඩට ගත මේ ටික මොහොතක් නෑරම ජීවත් වන කාලෙ තුරුම කරන අයුරු සිහි කෙරුවම නොබැලුව එක දුකෙහි තරම දැන් මේ කය යළි වැඩෙන්නේ ඔය ටික කෙරුවාම වන්නේ ඒක එකක දුකක් වන්නේ තව මහදුක් ගොඩකි එන්නේ කුත්ම අරන් ඇද හිටියට දුක් විඳ පහලට හැරියට මේ කය වැඩෙනවද ඒවට නැහැනේ මරණේ ළඟට ළඟට පිපාසයෙන් තොල කටවට වේලි වේලියයි සැම විට ජලය දියන් දෙවයි හිතට වෙහෙස වෙවි පොවයි හොදට අතහරිනට බැහැනේ ඉතින යළි දුපි පාසයකි දෙවන දීවත් වන තුරුම කෙලෙසින නමුත් ජලය දෙති සැමදින දුක විඳ විඳ පෝසන දෙත වාතය සහ ජලය දෙවත බෑ බෑ බඩ ගිනිද දැනෙත ආහාරද භෝජන ලෙස දෙත දුක විඳ විඳ ඔහේ දෙනවා බඩි ගිනි බැහැ ඉවසනවා කන්ට ගියොත් කුම වෙනවා වතුරද බත් කොහි කනවා බොහොම දුකෙන් කුම කරන්නේ ලුණුද ඇඹුල් තව දමන්නේ විඳ විඳ දුක ඔහේ ගිලින්නේ රසයට හිත නොතබමින්නේ බැලුවොත් මේ දුක පෙනෙත රසට හිතුව හොත් වැසෙත දැන් මේ ටික සිහි දෙවත භෝජනයට දුක විඳිත ඉන්ට තැනක් මේ කයකට දෙන්ට ඕන පිනිදුරුවට සීත උත්න මක් මැසිවට කොට මදුරුද කරදරයි එමට සිව්පානක සතුන් ඇති වැට කඩුරුද වටෙන් දෙති ගේ දොර බිත්තිද බදිති වටකර දොරවල් හදති සැකවරණය නිතර හදති ඒ මැද මේ දිවිය ගෙවති බයෙන් බයෙන් කල්ද ගෙවති මාරක ගොඩකින් වට වෙති අනේ සතරෙමේ අපි එන ගමනකි මේමනේ සැම අත් බැව ගෙව්වේ කවදද මිනිසෙක් සුගති උපන්නම ඒත් දුකකි මහ ලොකු එව්වේ.
සතර අපාගත සතෙක් වුනොත් මෙම සියලුම දුක් කඳ ගොඩ ගෙව්වේ කොපමණ දුක් විඳ දිවි ගෙව එනවද ඇති වුනේ නැහැ කය තව හෙව්වේ හද හද දුක් විඳ යන විට ලෙඩ වෙති බේත හේත නිතරම දෙවත මොන දෙය දුන්නත් අන්තභාග සහ පිළිකාන්නෙක කුණු ලෙඩ හැදෙත යන්ට එන්ට බැහැ කන්ට බොන්ට බැහැ අපමණ දුක් ගොඩේ මුන් අනත මලමු පිට කර ගුඇන වට කර ජරාගොඩක කය කුණු කරත අනි අපොයි මේ ගද ඌලනු බැහැ මැදයන්නේ නැහැ දහඬ ඇසෙති හැදුවට දුක් විඳ දුදරු කීවත් අන්තිම මොහොතෙද දුක විඳිති මේම කුණක්ගෙන සුගතිය කිය කිය තවත් අනි ලෝකෙම හැපෙති මොනවා හොයාගෙන යනවද මේවද ලෝකෙ සැපයි සත ඔය කියති සැපතය කියා රැවටීගෙන සිටින විට පෙනි පෙනි විඳින දුක වැසෙනවා සතට වට යම්දා විවර කර නුවනින් බැලුව විට අනිමේ කය තරම් දුක තව ලොවෙහි වට නැහැනවැ කියා වැටහින දවසක් එනවා මේ කුණු කයක මොනවද හර හොයවනවා බැලුවත් හොයා මොනවද සැප කියවනවා ආවා ගියා මායාවට රැවටෙනවා මායා ගොඩක් මැද රැවටි ගමන යත විඳ විඳ සරණ මහා දුක් කඳ වැසීලා ඇත දම් දැක වැටවුනොත් මහා දුක පෙනෙනු ඇත ලෝකෙම අසාරයි හරයක් කිසිදු නැත දුකකට පිහිට හොය හොය සත කල් ගෙවත අන්තිම දුකම ජයගෙන දුක දී නැහෙත මීහැර සැපලොවක් ලෝ සත කොහි ගෙවත දින දින බැලිය යුතු නිසරුවේ හැටි පෙනෙත නිසරු ලොවක අපි උපත ලබන විට මොනවද මෙහි තව කරගන්නේ අනි අපොයි මේ සසර දුකයි බව නුවනට දැන් සිහි නගපන්නේ එනමුත් යුතුකම් ඉටු කළ යුතු වෙති මේ කය ඉපදුන කල ඉන්නේ මැරෙන තුරා මේ කළ යුතු දේ වෙති කාටද අපි කරදර දෙන්නේ කෙනෙක් මේ බඳු දුක් දෙන මේ කය වෙත කෘකුලක් දෙයි තව දුක් විඳලා අපින් උතුම් යුතු කම් ඉටු කරවන ලෙස දිය යුතු උන්නට එකලා කරපු උදව්වට උදව්ද කරමින් ගමන කෙළවරට හිත තබලා යන්නට හිතු විට පාඩු නොමැත ලොව නිකමුන් නැහැ බොදුනුවෝ කියලා
මව්පිය දූ දරු සැවොම රැකුම දෙයි දේපොළ සැම සකසා තබත කරන කියන වැඩ අඩු නැත හරියට කරලා දෙවයි බැඳුමක් නොමැත ලෝකෙට නොබැඳී ලෝතතු දැනගෙන ආසා පොදි බිඳ හැර දමත ලෝභ නොමැත තරහක් නැති හිත මෝහෙ බිඳී දම් මග දකිත අසාර ලෝකෙට නැහිත බැඳගෙන එනමුත් යුතුකම් කරවනවා යහපත් දිවියෙන් කෙළවර වන දින දැනගෙන දිවි කල් ගෙවවනවා මොනවා කරන්නද ආසා පොදිගෙන නැහැ යුතුකම පමණක් දෙනවා මේ බඳු හිතක් ගෙන නිවුණු හිතෙන් යන අයහට බුදු සමවත එනවා සමවත් සුවයෙන් දහම් දකින විට නිදහස නිවනයි වැටහෙන්නේ දුටුව නිවන් ඇති ලෝසත කිති කල නැනවැදුක් ලොව වෙත යන්නේ වැටහුම ලැබූ කල මගඵල සීවෙයි එමගයියේ සත ඒ යන්නේ මේ සැම දෙන වෙත උතුම් නිවන්සුව මෙලෙසට වේවායි තිර දෙන්නේ මේ තිර අදිටන සැමටම වේවා ලෝකෙ දුකක් බව වැටහේවා දුකට හේතු තන්නා බවඒවා හොඳට වැටහිගෙන පෙනියාවා ඒ බැඳුමෙන් හිත නිදහත් වේවා දුක් නැති තැන බව වැටහේවා දහම් නුවන නිති මෙලෙස වැඩේවා දුකින් මිදෙන මග පෙනියාවා හිවුසත් වැටවුම සැමටම වේවා මගඵල දැනුමන් සිහිවේවා මේ මග වැඩි වැඩි නිවන් දකීවා උතුම් නිවන් සැමටම වේවා සාදු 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 මුනිපිය රජිඳු ළඟ ලෙස සදහම් දුන්නා තෙරුවන් ගුණ සිතේ සැම සිත තබවන්නා මේ සැම දෙනා බොදු ගුණ කඳ වෙත ගන්නා සමවත ලැබේවා මග ඵල සමගින්නා මුනිඳුගේ දරුවෝ නෑ සසරට බැදෙන හිත සැමසිව් අපායෙන් ගොඩයි නැගෙනු ඇත සෝතාපන්න මග ඵලයක් සියලු වෙත අද මතු කෙරේවයි අදිටන තැබෙනු ඇත ඒ මග දිනෙන් දින වැඩි වැඩි නැගේවා සැම උතුම් මහා මග ඵල ගුණ වැඩේවා සියලුම සසර මහ බැමි කඳ හිදේවා මේ බව දුක් ගින්න සහ මුල නිවේවා සියලු ගිනි නිවි නිවි නිවන් සුව දැනේවා නිවන් සුව දැනි දැනි සියලු ගිනි නිවේවා උතුම් බුදු රජ පෙනි දහම් සුව දැනිවා මහනුවනින් දැනි උතුම් මුනි පුදාවා සාදු සාදු සාදු
අපි ලැබූ දහම් සුව සැමටම සෙත දේවා මේ දම් සුවෙන් ලෝ සත නිදුකම වේවා බවදුක්ගින්න සිද නිවනට පැමිණේවා සාදුය නද දෙන්න සැමටම සෙත වේවා සාදු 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 අද මේ සැම දෙන සම්බුදු රජ දෙසු සදහම් ගුණ මග වෙත ගත්තා සිව්සන්දම් අවබෝධ කරන්නට ජාතිය හැටි පවසා සත්තා දෙසුව දහම් කඳ නිතර හිතනු මැන කමටහනක් ලෙස ඇත සත්තා වැටහුණ දවසට නිවන් සුවය ඇත බොරු නැත සහ මුල එය සත්තා සාදු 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 දැන් මේ සැම දෙනා බුදු මග සුවයගෙන සැනසුම් සිතෙන් සැමරෝ සත වෙතට ගෙන මේ සිත ලැබේවයි මාසුව සිසිලගෙන මෙත්සිත පතුරන්න සමවත් සුවෙනිගෙන සාදු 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 පෙරදිග වසන සත්වයෝද කියන්න පෙර අනුදිග වසන සත්වයෝද දකුණු දිග වසන සත්වයෝද දකුණු අනුදිග වසන සත්වයෝද පසු දිග වසන සත්වයෝද පසු අනුදිග වසන සත්වයෝද උතුරු දිග වසන සත්වයෝද උතුරු අනුදිග වසන සත්වයෝද යටදිග වසන සත්වයෝද උඩදිග වසන සත්වයෝද මේ මමද සියලු සත්වයෝ සංසාර දුකෙන් මිදෙත්වා සංසාර රෝගයෙන් මිදෙත්වා සංසාර භයෙන් මිදෙත්වා සංසාර ගින්නෙන් මිදෙත්වා සංසාර දාහයෙන් මිදෙත්වා සංසාර සෝකයෙන් මිදෙත්වා සංසාර රාගයෙන් මිදෙත්වා සංසාර බැම්මෙන් මිදෙත්වා සංසාර සයුරෙන් මිදෙත්වා සංසාර කතරෙන් මිදෙත්වා සංසාර අඳුරෙන් මිදෙත්වා සංසාර අඳුරෙන්
නිබ්බාන පරම සුඛයෙන් සුකිත තර වෙත්වා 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 සාදු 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 අද මේ පින්වත් විසුතුම සම්මා සම්බුදු පියාණන් මහන්සියලා බියසමෙන් ඉතාමත් ගෞරවයෙන් යුතුව ශ්‍රේෂ්ඨ වන්නා වූ ශාසන මාර්ගය පූර්ණ කර ගැනීමේ උත්තරීතර වන්නා වූ සම්වාද දේශනාවකටයි සවන් දුන්නේ. ඒ වගේම සම්වාද ගුණයෙන් යුතුව සීල සමාධි ප්‍රඥා ගුණ පූර්ණ කර ගැනීමට හේතු වාසනාගෙන දෙන මහා සාන්ත වූ අති ශ්‍රේෂ්ඨ වන්නා වූ ධර්ම ශ්‍රවණය කීමේ සිද්ධ කරගත්තේ. ඒ හේතු වෙන මේ පින්වත් සියලු දෙනාට අමා සාන්තිය නිවන් සාක්ෂාත් කරලා ඒකාන්ත හේතු වාසනා ලැබේවා කියලා අදිටාගෙන යහපතක් වේවා.